විදේශගත වෙන්නේ. ඒ වගේම ලංකාවේ මම කරන රැකියාවටත් මේක සාමාන්‍ය ප්‍රයෝජනයක් වෙන නිසා මම ඒ වෙනුවෙන් තමයි මෙතෙන් ආවේ. මට තේරුම් ගියා මෙතන ඉන්න පිටු ගණන ගුරුවරුන් කොහොම වෙන්නේ. හැම වෙලාවෙම මේගොල්ලෝගේ වෙලාවල් විදේශීය පටන් ගන්න හවුස් එකේ ඉවර වෙන්නේ වෙලාවක් නැතුව. සමහරට කෑම වෙලාවල් පවා විනාඩි 15කට 20කට විතර ඒගොල්ලෝ අතර කරලා හැමදෙනා වෙනුවෙන්ම ඒගොල්ලෝගේ පූර්ණ සහයෝගය අපිට ඒක මම විශේෂයෙන්ම මතක් කරනවා මේ ආයතනයේ. සමහර ප්‍රශ්න තියෙන වෙලාවවලදී ඒගොල්ලෝ විශේෂයෙන් මේ ළමයි වෙනුවෙන් ඉදිරිපත් වෙලා කරන දේ මම දැක්කා. වෙලාවෙ මට කියන්න කැමතියි මොකද මේ දින 15 අපි ඇත්තටම මෙතන ඉගෙන ගත්ත දේවල් න්‍යායාත්මක දැනුම එතකොට මේ ප්‍රැක්ටිකල් ඒ හැමදේම මම දන්නේ නැහැ මම මේක වෙනත් ආයතන ටික සංසන්දනය කරන්නේ නැහැ. නමුත් මට තේරිච්ච විදිහට මේ දින 15 මම ලොකු දෙයක් ඉගෙන ගත්තා. ඇත්තටම අපි කාර්ය මණ්ඩලයේ ඉන්ටර්ලා මිස් අධිපතිතුමාන් මේ සියලුම දෙනා අපිට විශේෂයෙන්ම අපි පිටිපස්සෙන් ඉඳගෙන අපි හැමෝටම මේ සැරේ අපි ගෲප් එකේ 15ක් වගේ ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් මමට කියන්න ඕන අවශ්‍යතාවය තියෙන්නේ මේ වගේ කෝස් එකක් ගන්න කවුරු හරි කෙනෙක් ඉස්සරහට කැමති නම් වයස් ભેදකින් තොරව ඇත්තටම මම සියලුම දෙනා කියන්නේ එන්න මේ ආයතනයට ඇවිල්ලා ඒගොල්ලොත් එක්ක සුවදව සාකච්ඡා කරලා ඕගොල්ලන්ට තියෙන දේවල් ගැටලු සාකච්ඡා කරගෙන කොහොමද කෝස් එක ඉදිරියට කරගෙන යන්න ඕන ඕගොල්ලන්ට පාර්ට් ටයිම් දෙක උඩ සමාජලාට ඕගොල්ලන්ගේ රස්සාව කරන ගමන් වුණත් ඇවිල්ලා මේකට බැඳිලා මේක කරගෙන යන්න. ඇත්තටම මේක හොඳ ආයතනයක් කියලා මම කියනවා. මොකද මමත් මේකෙන් ලොකු දෙයක් ඉගෙන ගත්තා, ලොකු දෙයක් ලබා ගත්තා. ඉතින් ඕගොල්ලන්ටත් මම කියන්නේ ඔයගොල්ලෝ කැමති නම් RSM ආයතනයත් සමග සම්බන්ධ වෙලා, ඒ අධිපතිතුමන් සමග සම්බන්ධ වෙලා ඉදිරියට ඕගොල්ලෝගේ අනාගත විද්‍යාවක් ඕගොල්ලෝ විදිහට ඉදිරි කරගන්න පුළුවන්. මෙන්න මේ ආයතනය මගේ විනතමානිය මම කියනවා මේක හොඳ ආයතනයක්. මේ වගේ කෝස් එකක් කරන්න jcb forklift එතකොට excavator මේ දේවල් වලට හොඳ ආයතනයක් කියලා මම විනතමානිය කරනවා.